සුබ දවසක්. අද අපි කතා කරන්න යන්නේ ගුරු විභාගය හා සම්බන්ධ සාමාන්‍ය දැනීම වල වැදගත්ම එකක් තමයි විශ්වවිද්‍යාල සහ එහි ඉතිහාසය. අපි ගුරු විභාගයේ දක්වාම ඔබට වීඩියෝස් කිහිපයක් අරන් එන්නම් මේ වගේ විශේෂ දැනුමක් එක්ක. දැන් බලමු අපි විශ්වවිද්‍යාල ඉතිහාසය සහ ඒ පිළිබඳව සාමාන්‍ය දැනීම් ගුරු විභාගයට එන්න පුළුවන් විදිහේ. ලංකා විශ්වවිද්‍යාලයේ ප්‍රථම උපකුලපතිවරයා කවුද? සර් අයිවන් ජෙනිසන් මහතා. ශ්‍රී ලංකාවේ පැරණිතම වෛද්‍ය පීඨය තමයි කොළඹ වෛද්‍ය විද්‍යාලය 1870 දී ආරම්භ කරා. විද්‍යෝදය පිරිවෙනෙහි වර්තමාන නාමය කියන්නේ විශ්වවිද්‍යාලයේ විද්‍යෝදය පිරිවෙනක් එතකොට තිබ්බේ. විද්‍යෝදය පිරිවෙනෙහි වර්තමාන නාමය තමයි ශ්‍රී ජයවර්ධනපුර විශ්වවිද්‍යාලය. විද්‍යෝදය පිරිවෙනත් එක්කම එන ඊළඟ ප්‍රශ්න තමයි විද්‍යාලංකාර පිරිවෙන මේ වන විට හඳුන්වන නම. කියන්නේ විද්‍යාලංකාර පිරිවරේ වර්තමාන විශ්වවිද්‍යාලයක් ලෙස හඳුන්වන නම තමයි කැලණිය විශ්වවිද්‍යාලය. ශ්‍රී ලංකාවේ විශ්වවිද්‍යාල පද්ධතිය පාලනය වන ප්‍රධානතම ආයතනය තමයි විශ්වවිද්‍යාල ප්‍රතිපාදන කොමිෂන් සභාව. විශ්වවිද්‍යාල ප්‍රතිපාදන කොමිෂන් සභාව යටතේ දැනට ලංකාවේ විශ්වවිද්‍යාල 17ක් පාලනය වෙනවා. ඊට අමතරව සාගර විශ්වවිද්‍යාලය, උත්තිය විශ්වවිද්‍යාලය, කාර්මික විශ්වවිද්‍යාලය මේ වගේ විශ්වවිද්‍යාල ආයතන පාලනය වෙන්නේ ඒ අමාත්‍යංශයෙන්. දැන් සර් ජෝන් කොතලාවල විශ්වවිද්‍යාලය පාලනය වෙන්නේ ආරක්ෂක අමාත්‍යාංශයෙන්. ඒ වගේ අර අමතර 14 අමතරව තියෙන විශ්වවිද්‍යාල ඒ ආයතන මගින් පාලනය වෙනවා. ප්‍රධාන 14 තමයි විශ්වවිද්‍යාල ප්‍රතිපාදන කොමිෂන් සභාව යටතේ පාලනය වෙන්නේ. ඊට අමතරව ඔයගොල්ලෝ මතක තියාගන්න සර් ජෝන් කොටලාවල ආරක්ෂක විශ්වවිද්‍යාලය පාලනය වෙන්නේ ආරක්ෂක අමාත්‍යාංශය යටතේ. අනිකුත් කාර්මික විශ්වවිද්‍යාලයේ ඒ පිළිබඳවත් අපි ඉදිරියේදී කතා කරමු. ශ්‍රී ලංකාවේ බෞද්ධ හා පාලි විශ්වවිද්‍යාල පිහිටා තියෙන්නේ ඕමගම පිටිපන ප්‍රදේශයේ. මේකත් එක මතක තියාගන්න ශ්‍රී ලංකා භික්ෂු විශ්වවිද්‍යාලය පිහිටා තිබෙන්නේ අනුරාධපුරයේ. ඌව වෙල්ලස්ස විශ්වවිද්‍යාලයේ විශේෂත්වය තමයි මේක ව්‍යවසායකත්ව විශ්වවිද්‍යාලයක්. ඔන්ටර්ප්‍රනියල් යුනිවර්සිටි ලෙස හඳුන්වනවා ඌව වෙල්ලස්ස විශ්වවිද්‍යාලය. ශ්‍රී ලංකාවේ ඇති එකම ආරක්ෂක විශ්වවිද්‍යාලය තමයි ජෙනරාල් සර් ජෝන් කොතලාවල ආරක්ෂක විද්‍යාලය. මේක මම කලින් කිව්වා වගේ පාලනය වෙන්නේ විශ්වවිද්‍යාල ප්‍රතිපාදන කොමිෂන් සභාව හරහා ආරක්ෂක අමාත්‍යාංශය හරහා. මම ඉස්සෙල්ලා කිව්වා වගේ විශ්වවිද්‍යාල ප්‍රතිපාදන කොමිෂන් සභාව යටතේ පාලනය වන විශ්වවිද්‍යාල 17ක් තියෙනවා. ඒකෙන් 17 වෙනියට පටන් ගත්ත රාජ්‍ය විශ්වවිද්‍යාලය තමයි වවුනියා විශ්වවිද්‍යාලය. මේක මීට කලින් කියන්නේ ස්වාධීන විශ්වවිද්‍යාලයක් වෙන්න කලින් තිබ්බේ යාපනයේ විශ්වවිද්‍යාලයේ යටතේ. යාපනයේ විශ්වවිද්‍යාලය යටතේ තමයි වවුනියා විශ්වවිද්‍යාලයේ මණ්ඩපයක් විදිහට පාලනය වුණේ. නමුත් 17 විශ්වවිද්‍යාල ලෙස වවුනියා විශ්වවිද්‍යාලය දැන් රාජ්‍ය විශ්වවිද්‍යාල පද්ධතියට එකතු වෙලා තියෙන්නේ. භාෂා සහ මානව ශාස්ත්‍ර සඳහා ප්‍රසිද්ධ සිරිපාය මණ්ඩපය අයත් වන්නේ ශ්‍රී ජයවර්ධනපුර විශ්වවිද්‍යාලය. ඒ කියන්නේ අපිට එක් විශ්වවිද්‍යාල වලට තියෙනවා සමහර වෙලාවට එයාලා යටතේ පාලනය වෙන මණ්ඩප. එතකොට භාෂා හා මානව ශාස්ත්‍ර සඳහා තියෙන සිරිපාය මණ්ඩපය අයිති වෙන්නේ ශ්‍රී ජයවර්ධනපුර විශ්වවිද්‍යාලයට. ගොවිපළ කළමනාකරණය පිළිබඳව පීඨයක් පිහිටලා තියෙන විශ්වවිද්‍යාලය තමයි වයඹ විශ්වවිද්‍යාලය. ශ්‍රී ලංකාව තුළ විශ්වවිද්‍යාලවල කුලපති තනතුරු සාමාන්‍යයෙන් දරන්නේ ජනාධිපතිවරයා විසින් පත් කරන ලද ගෞරවනීය පුද්ගලයෙක්. පේරාදෙණිය විශ්වවිද්‍යාලයේ සැලසුම් ශිල්පියා තමයි පැට්‍රික් ඇබර්ක්‍රොම්බි සහ ක්ලිෆර්ඩ් හොලිඩේ. පේරාදෙණිය විශ්වවිද්‍යාලයේ සැලසුම් ශිල්පීන් පැට්‍රික් ඇබර්ක්‍රොම්බි සහ ක්ලිෆර්ඩ් හොලිඩේ. මේ වගේ ප්‍රශ්නත් ඔයාලගෙන් අහන්න පුළුවන්. සාගර විශ්වවිද්‍යාලයේ පිහිටා තියෙන්නේ මට්ටක්කුලියේ. ශ්‍රී ලංකාවේ මෘදුකාංශ ඉංජිනේරු සහ තොරතුරු තාක්ෂණය සඳහා ප්‍රසිද්ධ කොළඹ විශ්වවිද්‍යාලීය ආයතනය තමයි University of Colombo School of Computing. University of Colombo School of Computing.
අන්තර් විශ්වවිද්‍යාලීය භික්ෂු බල මණ්ඩලයේ මූලස්ථානයේ පිහිටියේ කැලණිය විශ්වවිද්‍යාලයේ. අන්තර් විශ්වවිද්‍යාලීය ශිෂ්‍ය බල මණ්ඩලයේ මූලස්ථානයේ පිහිටියේ ශ්‍රී ජයවර්ධනපුර විශ්වවිද්‍යාලයේ. එංගලන්තයේ පැරණිතම විශ්වවිද්‍යාලය තමයි ඔක්ස්ෆර්ඩ් විශ්වවිද්‍යාලය. ඇමරිකා එක්සත් ජනපදයේ පැරණිතම විශ්වවිද්‍යාලය තමයි හාර්වර්ඩ් විශ්වවිද්‍යාලය. අයිවී ලීග් විශ්වවිද්‍යාලය අයත් වන්නේ කුමන රටටද? අයිවී ලීග් ඇමරිකා එක්සත් ජනපදයට. ලොව හොඳම තාක්ෂණික විශ්වවිද්‍යාලය ලෙස සැලකෙන MIT විශ්වවිද්‍යාලය පිහිටා ඇත්තේ කොහෙද? ලොව හොඳම තාක්ෂණික විශ්වවිද්‍යාලයක් ලෙස හැඳින්වෙන MIT විශ්වවිද්‍යාලය පිහිටා ඇත්තේ ඇමරිකා එක්සත් ජනපදයේ මැසචුසෙට්ස් කේම්බ්‍රිජ් නගරයේ. ඕස්ට්‍රේලියාවේ ප්‍රථම විශ්වවිද්‍යාලය තමයි සිඩ්නි විශ්වවිද්‍යාලය. ජපානයේ පැරණිතම විශ්වවිද්‍යාලය ටෝකියෝ විශ්වවිද්‍යාලය. සිංගප්පූරුවේ ප්‍රමුඛතම ජාතික විශ්වවිද්‍යාලය සිංගප්පූරු ජාතික විශ්වවිද්‍යාලය. සිංගප්පූරු ජාතික විශ්වවිද්‍යාලය. ලොව පැරණිතම ක්‍රියාකාරී විශ්වවිද්‍යාලයක් ලෙස ගිනස් වාර්තා පොතේ සඳහන් වෙන්නේ මොරොක්කෝවේ පිහිටි අල් කරාචියන් විශ්වවිද්‍යාලය. යුරෝපයේ ආරම්භ වූ ප්‍රථම විශ්වවිද්‍යාලය ඉතාලියේ බොලොග්නා විශ්වවිද්‍යාලය. ඉංග්‍රීසි කතා කරන ලෝකයේ පැරණිතම විශ්වවිද්‍යාලය ඔක්ස්ෆර්ඩ් විශ්වවිද්‍යාලය. පැරණි ඉන්දියාවේ ප්‍රමුඛතම බෞද්ධ විශ්වවිද්‍යාලය නාලන්දා විශ්වවිද්‍යාලය. අතීතයේ ලොව ප්‍රථම නේවාසික විශ්වවිද්‍යාලය සැලකෙන්නේ නාලන්දා විශ්වවිද්‍යාලය. විශ්වවිද්‍යාලය යන වචනය බිහි වූ ලතින් වචනයේ තේරුම තමයි පුද්ගල එකතුවක් හෝ සංගමයක් කියලා කියන්නේ. සුවිශේෂී පුද්ගලයන් සහ තවත් වැදගත් තොරතුරු කිහිපයක් මම ස්ලයිඩ් එකේ සඳහන් වෙනවා. ඒ අතර පළමු කුලපති ඇන්කෝ කැල්ඩිකොට් මහතා, පළමු කුලපතිනිය විමලා ද සිල්වා මහත්මිය, පළමු උපකුලපතිනිය සාවිත්‍රි ගුණසේකර මහත්මිය, පළමු ආදිවාසී උපාධිධාරී ගුරුවරයා දඹානේ ගුණවර්ධන මහතා, ඉසෙට්කෝ ක්‍රමයේ හඳුන්වා දුන් පුද්ගලයා මහාචාර්ය ආර්.ඕ. තටිල්, මහපොළ ශිෂ්‍යත්වයේ හඳුන්වා දුන්නේ 1981 දී ලලිත් ඇතුළත් මුදලි මහතා. වර්තමානයේ මහපොළ සඳහා රුපියල් 10000ක දීමනාවක් ලබා දෙනවා. ආයතනය සහ නීතිමය පසුබිම පිළිබඳව සරල කරුණු දෙකක් මෙතන තියෙනවා. ඉස්සරහට අපි ඊට වඩා කතා කරමු. විශ්වවිද්‍යාල පනත 1978 අංක 16 දරන පනත. මේක විශ්වවිද්‍යාල කෞතුකාගාරයක් පිළිලා තියෙන විශ්වවිද්‍යාලය තමයි පේරාදෙණිය විශ්වවිද්‍යාලය. අපේ අඩුපාඩු සහ හදාගන්න දේවල් තියෙනවා නම් යටි කමෙන්ට් එකක් දීලා දාන්න. GK සම්බන්ධ ගොඩාක් කරුණු තියෙනවා මේ ටීචින් එක්සෑම් එකත් එක්ක වලට එක කතා කරන්න කියන අපිට බෙදා හදා ගන්න ඉස්සරහට අපි නැවතත් හම්බ වෙමු. ඔබගේ අදහස් කමෙන්ට් සෙක්ෂන් එකේ සඳහන් කරන්න.